වාව්. යාළුවනේ මෙහෙම දකිද්දි නම් ලස්සනට වඳින්න හිතෙන්නෙත් නෑ මට. වාව්. ලස්සනට වයින් නෑ යාළුවනේ. මම වයින්නවා කියලා හිතාගත්ත කිල්ලාස් කරගන්න ලස්සනයි. ළඟයි තියෙන්නේ. ඇයි ඔයා මෙච්චර ළඟ එකක් හොයාගත්තේ? මේකක් කියන්නේ. මේ අපි බලන්න නේ ආවේ බොරුනේ කියන්නේ. කිසි යතුරක් ගැන බලන්න. යාළුවනේ. අවස්. ටසි බබා කොහෙද මෙහා ආවේ? ආනේ. තෝ තැනකටද ආවේ? හ්ම්? ලස්සන ඇත්තටම ළඟ වුණාට. ඒ වුණාට බබාට බබාට පැම්පස් සාමාන්‍යයෙන් දෙකක් තියාගෙන ඉන්නවා මං බෑග් එකේ. ඇඳුමුත් කොහොමත් තියෙනවා. ඒ වුණාට බබා වොෂ් දාන්න කරන්න වෙන්නේ නෑ. බබාට ටවල් අපිට ටවල් තියෙනවා. මෙතන එන්නකොට බබාට ඒක යූස් කරන්න බෑ. ඉතින් අපිට ඇඳුම් නෑනේ. අපිට දාන්න වෙන්නෙත් නෑ. දාසි කොහෙද මේ? ඔය මොකද්ද? ඈ? ඔය බෑග් එක කොහෙද? අරන් ආවේ. අර බෑග් එක මං ආ KFC bag එක කොහෙද? ඒ KFC එකට ගිහින් එනවා අරන් ආවා. KFC එක නෙමෙයි ඔය අපිට KFC එකෙන් හම්බෙච්ච බෑග් එක මං අහන්නේ කොහෙන්ද කියලා. ඉතින් අරන් ආවා. ඒක මොනවද දෙන්නේ? ඇඳුම් ඉතින් නාන්න කරන්නේ කොහොමද? ඇඳුම් නැති. අම්මට. යාළුවනේ අපේ හස්බන්ඩ් බලන්න. ඒක කොයි වෙලේද දාගත්තේ? පාන්දර. මොන පාන්දරද? අද පාන්දර. ලෑස්ති කරේ? ලෑස්ති කරේ පෙරේද? පෙරේද? ඔව්. ඔය කියන්නේ පාන්දර. ඒක පැක් කරලා ඊයේ දාගත්තා ඉතින්. ඇඳුම් එහෙම දාගත්තා. යාළුවනේ ඇත්තටම මට බොරුවට කියන්න ඕනේ නෑනේ, මට ඇත්තටම සතුටුයි. හස්බන්ඩ් මේ අපි ආව අවුරුදු 8ක් වෙනවා. අවුරුදු 8කටම මාව සර්ප්‍රයිස් කරාමද කොහෙද? මර පාර ඉවර වෙනවා. හස්බන්ඩ් ආයෙත් එන නිදා ගන්න යාළුවනේ. බබාව තියන එකක් එල්ල ගන්න බබාගේ. හොඳට ඒ අරන් යන්න. එලන්න නම් දාගත්තේ නැද්ද මන්ද? නෑ නෑ ඔයා එලන්න දාගන්න ඕනේ මං අප්පා. යාළුවනේ හස්බන්ඩ් ඇත්තටම වගකීම් සහගත පියෙක් වෙලා. යාළුවනේ කියන්නේ? හස්බන්ඩ් ඇත්තටම වගකීම් සහගත පියෙක් වෙලා එලන්න ඒවා නම් ඉතින් ප්‍රශ්නයක් නෑ කොහොමත් මං කොහේ හරි යනකොට බබා පොතන්න එකුයි වෙනම අමතරයෙකුයි අරන් යනවා. මේ පැම්පස් මාරු කරන්න වුණොත් එහෙම කාර් එකේ පිටිපස්සේ තියන්න හින්දා. මේ එනකොට හස්බන්ඩ්ුත් අරන් ඇවිල්ලා. ටික කාලේ. හස්බන්ඩ් හරිම හොඳයි. හරිම ආදරේ බබාට. බබාට. ආ සිදුවේ. මේ ඔය මේ ගාන ඒ කඩලා ගන්න. තාත්ති මන්නේ කගිනා. අපි දෙන්නා ෆොටෝ එකක් ගමු. අපි දෙන්නා ලස්සනයිද කියන්නේ. යාළුවනේ අපි දැන් කන්න යන්නේ. රාජ් බබාගේ තාත්ති මට මෙහෙම එකක් කිව්වා නම් මං කොහොම හරි පුටුව අරන් එනවා. පුටුව තිබ්බනම් රාජ් බබාට සපන් එකේ ඉන්න තිබ්බා. ඇයි කාර් සීට් එකේ? ඒවට එයා පුටුවේ පැද්දි පැද්දි ඉන්නකොට එන ආසයින්. සුදු ලයිට් දාන්න කියලා මං දන්නේ නෑ. Nice brother. Bye, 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 bye. Raj බබාගේ තාත්තා කනවා. අම්මි බබයි ආවා එළියට. යාළුවනේ ටාසි බබාට කවන්නේ. යාළුවනේ ටාසි බබා එහෙම මෙහෙම කරන්නේ නැතුව කට ඇරියා. හැමදාම අපිට මේ ටාසි බබාට බත් කව ගන්න මේ වගේ තැන් වලට යන්න වෙයි දන්නේ නෑ. මේ දේ හොටෙල් කියලා බබාට කව කව ඉන්න පළවෙනි කපල් එක අපි දන්නේ නෑ. මම බලන්න යන අපේ බබා කන විදිහ හැමදාම ඔහොමයි. මේකත් අද මෙතෙන්ට ආපු හින්දා තමයි මේ ටික අපි කවාගත්තේ. නැත්තම් ඒ ටික කන්නේත් නෑ. ඒ හස්බන්ඩ් කන්නම තමයි. දැන් එකක් චිප්ස් එකක් ඉවර කරා. දැන් තව ඒවා හොයනවා. මේ මං කන්නද නේ? තනියෙන් කන්න? ඈ? හ්ම්. කාසි බබා. යාළුවනේ ටාසි බබා කාර් සීට් එක ගෙනා. ගෙවුරයිද? තාත්ති පූල් එකට යන්න යන්නේ. මෙච්චරයි. ආ. නේ. අද ටාසි බබාගේ ෆීඩින් චෙයාර් එක ගේන්න තිබ්බේ. ඒකේ උන්චිල්ලාවේ දාලා එහෙනම් ටාසි බබාව තියන්න තිබ්බා. දැන් නෑ කකුලේ ගහනවා නෑ නේ. ඔය තාත්ති නිකන් මෙතන ගත්තා. දැන් දුවන්නේ. එන්න ගන්න. අර කකුල් දෙකක් ගහනවා. අරින්න බෑ නේද? දැන් නෑ නෑ කටේ කියන මේ කටේ මේකේ අතින් දා ගන්නවා කටට. ඔව් අර. අපිට මෙහෙම තිබ්බේ නෑ නේ තාත්ති චූටි කාලේ. අමු ගාලා යනවා, අමු ගාලා යනවා, අමු ගාලා යනවා. Just just just. තාත්ති නම් තව පීනන්න ඕනේ. දැන් එළියට යන්න බලන්න. මොකද කියන්නේ? යන්න. බාල චාසි. චාසි චාසි පීනනවා බං එක්ක. ටාසි බබා දොයි කිව්වේ නෑ අද. මං හිතන් හිටියේ ටාසි බබා දොයි කිව්වොත් ආයෙ පූල් එකට බහිනවා කියලා. දොයි කිව්වේ නෑ. හස්බන්ඩ් වැඩ ඉන්න මං ඔයාලට පෙන්නන්නම්. හස්බන්ඩ් හායි කියන්න. හායි. මං වැඩ. ටාසි තත්ත්ව නේ? යාළුවනේ කොපි එක රසම රසයි. කෝපි එකක් කියන්නේ යාළුවනේ කිරිම කිරි කිරි කෝපි එකක්. මට කොහොමත් කිරි වැඩියෙන් ඕනේ හස්බන්ඩ් වැඩිපුර කිරි බොන්න කැමති නෑ. තියෙන ඔය කොෆි එක. හස්බන්ඩ් වැඩ යාළුවනේ. එයා කෝපි එක බොන ගමන් වැඩ. ටාසි බබයි මයි එළි අපි චුට්ටක් එළියට යනවා දැන් අපි කෑම එකත් එයි. මොකද? යාළුවනේ ටාසි බබා ඔළුවේ කොහොමද අයි කරේ? අන්න එහෙම කරා. මයි තාත්ති කරන්න ගත්තට පස්සේ ඒක නතර කරා. ඔන්න 1යි කළම ඉතින්. ඔන්න 1 2 3යි. හිනා වෙනවා. ඉතින් ටාසි බබාගේ අම්මිට සන්තෝෂයිද? ඔව් ටාසි බබාගේ තාත්ති කරපු හොර වැඩේ. දැන් ඒක තමයි මේ දවස්වල පර්ස් එකෙන් චුට්ට චුට්ට සල්ලි අඩු වුණා යාළුවනේ. එහෙම තමයි. ඉතින් මට කියලා වෙනම සල්ලියක් නෑ. ටාසි බබාගේ තාත්ති හරි හොඳයි මෙහෙම හිටියට. හැම මාසෙම කීයක් කීයක් හරි උස්සනවා. කීය කීය හරි උස්සනවා. දැන් එකතු කරගත්ත එක කීයක් තියෙනවද? මං ගාව ඉවරයිද මේකට දුන්නාට පස්සේ? දැන්ට තියෙනවා ලක්ෂ 6ක් විතර. බොරු යාළුවනේ. බිංදු දෙකක් අඩු කරන්න ඕන. ලක්ෂ 6 බිංදු දෙකක් අඩු කරන්න ඕනේ හැබැයි. නෑ තුනක්ම අඩු කරන්න ඕනේ. 12600ක් තියෙනවා. ඉතුරු ටික. යාළුවනේ අපි එළියට ආවා. අපි අයිස් ස්නැක් එකක් කන්න යන්නේ. යාළුවනේ අපේ කෑම එක ආවා. අපි ඕඩර් කරේ චොප්සි රයිස් එකක්. වේටර් අපේ කෑම එක අරන් ආවා මේ ඉන්නේ. Room service. Room service. Room boy අපේ කෑම එක අරන් ආවා. මේ ඉන්නේ රූම් බොයි. යාළුවනේ මම කනවා, මං ඉස්සෙල්ලාම කනවා. අපි අපි ගණන් එකට වෙන් කරේ නෑ, මේකම දෙකට බෙදාගත්තා. අවුලක් නෑ රසයි. තාසු බබාව තාත්තෝ කරලා අම්මි හබුන් කකා ඉද්දි දැන් අම්මි කාපු ගමන් හින්දා යන්න බෑ, නැත්තම් අම්මිට පූල් එකට යන්න තිබ්බා. චුට්ටකින්. කොහොමද යාළුවනේ? හායි යාළුවනේ, මං තනියෙන් ආවා. තාසි බබයි තාත්ති රූම් එකේ. තාත්ති වැඩ කරන ගමන් බබා බලන බබා දොයි. මං චුට්ටක් ඉඳලා ගිහින් ඊට පස්සේ තාත්ති වෙනවා. තාත්ති ඉස්සර පැය භාගයක් විතර හිටියා. අපි 9000ක් වගේ තමයි හිටියේ. හස්බන්ඩ් පූල් එකේ හිටිය වැඩක් ආවා. බලන්න කොච්චර කැපවීමකින් වැඩ කරනවද කියලා. ඉන්න ඔයාලට පෙන්නන්නම් හස්බන්ඩ් වැඩ කරනවා. පේන්නේ නෑ යාළුවනේ, ලැප් එකක් පේන්නේ නෑ. හස්බන්ඩ් කෙට්ටු වෙලා හිටියා ආවන් පාන්න ආවා. හස්බන්ඩ් මට පොඩි ප්‍රශ්නයක් තියෙනවා. හස්බන්ඩ් දැනන් හිටියද අපි අද 10 සම්පූර්ණ කරනවා කියලා? ඔව්, ඒකනේ මං ඔයාලා. ඈ? ඒකනේ මං ඔයාලා ට්‍රීට් එකක් දෙන්න එක්කන් ආවේ. ඔයා පේනක් බැලුවද? ඔව්, පේනක් බැලුවා. නැත්තම් කොහොමද දැනගත්තේ? මං මේ එක්ක හින්දා සබ්ස්ක්‍රයිබර්ස් 10 කියලා හොයන්නේ. යාළුවනේ හස්බන්ඩ් තේ හදලා මම අපි YouTube එකේ දාගහපු සතුට සමර සමර හිටියේ. මට ඒක වීඩියෝ කරන්න බැරුව ගියා. හස්බන්ඩ් වැඩ කිව්වට හස්බන්ඩුත් ඒක බල බල ඉඳලා තියෙන්නේ. ඔයාලට පේනවද? ඉන්න මම ලොකු කරලා පෙන්නන්න. ආ. ගෙදර යන්න යන්න යාළුවනේ. තසි බබාව ලෑස්ති කරනවා. තසි බබා. තසි බබාට ඇඳුම ලොකුයි. මේ අපි ආ ලොකු චුට්ටක් නෙමෙයි හොඳටම ලොකුයි. තසි බබාට මුට්ටුවක් තියන්න ඕනේ. මුට්ටු බෝතලයක් ස්ටෑන්ඩ් බයි මගේ බෑග් එකේ තියෙනවා. මොකද මං නුවර ගිය දවසේ ඒව අරගෙන ගියේ නෑනේ. එතකොට එයාට මුට්ටුවක් නැතුව ගියා මට. ඒ හින්දා මං මුට්ටු බෝතල් දෙකක් තියෙනවා. එකක් කොහොමද දාගෙන ඉන්නේ බෑග් එකේ. යාළුවනේ අපි යන්නයි යන්නේ. එහෙනම් අපි ගිහින් එන්නම් කළු වෙරයි ලයිටුත් ඔෆ් කරලා තියෙන්නේ. ගිහින් එන්න නෙමෙයි. ආයෙ අලුත් ව්ලොග් එකකින් එන්න. යනකොටත් වීඩියෝ එකක් අරන් එන්න. අපි යනවා යාළුවනේ. ආයෙ දවසක හම්බෙමු. යාළුවනේ අපි යන්නයි යන්නේ. යාළුවනේ අපි මල්වත්තේ ඇවිල්ලා දැන් ගෙදර යන්නේ. ඇත්තටම මල්වත්තට ගියාට වඩා නම් මරුවේ. ගිහිල්ලා උයන්න බෑ යාළුවනේ. ඒ හින්දා අපි රෑ කෑමටත් මොනවා හරි අරන් යන්න ආවා. අද ෆ්‍රී දවසක්. උදෙන්ම නැගිටලා ටාෂි බබාට කෑම එව්වා විතරයි. දැන් ගිහිල්ලා ගේ අස් කරලා ටාෂි බබාට රෑට මොනවා හරි හදන්න ඕනේ. එච්චරයි. අද දවස ෆ්‍රී. අපි දැන් ගෙදර යනවා. එහෙනම් අද ව්ලොග් එක ඉවර කරනවා. අපිත් එක්ක එකතු වෙලා හිටියට thank you. Like කරන්න, කමෙන්ට් කරන්න, ඔයාලගේ අදහස් බෙදා ගන්න. අපි දැන් සබ්ස්ක්‍රයිබ් 1000 ගැහුවා. ඔයාලට ස්තුතියි අපි සබ්ස්ක්‍රයිබ් කරාට. බලන අනිත් කට්ටියත් සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ මෙයා හැමදාම සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා කියන්නේ නැත්තේ අර කියන්න අමාරු හින්දා. ඒ හින්දා මං අද කියනවා. එහෙනම් බයි හැමෝම පරිස්සමින් ඉන්න.